ඔන්න ඉතින් වෙනද වගේම අදත් අපේ යාළුවෝ හැමෝම සුබ දවසක් කියලා පිළිගන්නවා ඉමා vlog YouTube channel එකට. ඉතින් අද යාළුවෝ එකතු වෙලා ඉන්නේ අපේ 5 වෙනි නත්තල් වීඩියෝ එකත් එක්ක. ඔයා අපේ channel එකට අලුත් කෙනෙක් නම් උඩ link එකෙන් කලින් වීඩියෝ බලන්න පුළුවන්. ඉතින් යාළුවන්ට පේනවා ඇති glitter board වලින් හදපු ලස්සන නිර්මාණයක් මගේ අතේ තියෙනවා. ඉතින් මේ නිර්මාණය තමයි මම අද ඔයාලට හදන්න කියා දෙන්නේ. ඉතින් එහෙනම් අපි බලමු කොහොමද මේක හදාගන්නේ කියලා. ඊට කලින් මතක ඇතුව අපේ subscribe කරලා තියාගන්න. අපි වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට බලන්න පුළුවන්. එහෙනම් අපි යමු වීඩියෝ එකට.
ඉතින් යාළුවෝ දකින්න ඇති අපි ග්ලිටර් බෝඩ් දෙකක් පාවිච්චි කළා. පුංචිම පුංචි කොටසක් තමයි අපිට මේ නිර්මාණයට ඕනි උනේ. ඉතින් මම අද කියා දුන්න නත්තල් සැරසිල්ල ළඟ ළඟ වෙන නත්තල් කාලෙදී නත්තල් ගහ නත්තල් තෑගි ලස්සන කරගන්න යාළුවන්ට ගන්න පුළුවන්. ඒ වගේම යාළුවෝ දන්නවා කොරෝනා නිසා නත්තල් සැරසිලි ගන්න අපි එළියට යන්න ටිකක් බයයිනේ. ඒත් යාළුවන්ට අඩු වියදමකින් පුංචි වෙලාවකින් මේ වගේ නත්තල් සැරසිලි හදාගන්න පුළුවන්. ඉතින් අද වීඩියෝ එකත් යාළුවන්ට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා හිතනවා. ඒ වගේම ගොඩක් ලස්සන වීඩියෝ එකක් මම ඔයාලට අරගෙන ආවා කියලා හිතනවා. ඉතින් වීඩියෝ එක හොඳයි නම් යාළුවන්ට ෂෙයා කරන්න. ඒ වගේම පහලින් කමෙන්ට් කරන්න. ඉතින් මේ වගේම ගොඩක් ලස්සන නත්තල් නිර්මාණ මම ඔයාලට මේ විදිහටම අරගෙන එනවා. ඒක නිසා අමතක නොකර අපිව subscribe කරලා තියාගන්න. ඉතින් තවත් ලස්සන නත්තල් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු. එතකල් යාළුවෝ හැමෝම පරිස්සමින් ඉන්න.